අපේ සිහින YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද අපි තක්කාලි සෝස් හදමු. හදන ක්‍රමයට නියම පදමට හරිම ලේසියෙන් ඉක්මනට තක්කාලි සෝස් හදන්න පුළුවන්. තක්කාලි මිල අඩු කාලවලදී ඔයගොල්ලොත් මේ වගේ තක්කාලි සෝස් ගෙදරම හදාගන්න. එතකොට රසකාරක නැතුව පිරිසිදුව හදාගන්නත් පුළුවන්. මේ තියෙන්නේ තක්කාලි සෝස් හදන්න අවශ්‍ය දේවල් ටික. මම අද තක්කාලි කිලෝ 1.5කින් තමයි මේ තක්කාලි සෝස් එක හදන්නේ. තක්කාලි ගෙඩි ටික හොඳට හොදලා වතුර පිහිදගෙන මේ වගේ කෑලි කපා ගන්න. මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒකට කපාගත්තු තක්කාලි කෑලි ටික එකතු කරගන්න. ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයෙන් තියාගන්න. දැන් ඒකට කපාගත්තු ලොකු ලුණු ගෙඩියක්, කපාගත්තු සුදු ලුණු බික් 5ක් 6ක්, අඟලක විතර ඉඟුරු කෑලි 2ක්, රතු වියලි මිරිස් කරල් 2ක්, කරාබු නැටි 4ක් එකතු කරලා කලවම් කරගන්න. දැන් ලිපේ ගින්දර අඩු කරලා තියාගන්න. මේ බලන්න දැනටම තක්කාලි වල වතුර එළියට ඇවිල්ලා තියෙනවා. විනාඩි 10ක් විතර තක්කාලි ටික තඹ ගන්න. දැන් තක්කාලි ටික හොඳට තැඹිලා තියෙනවා. දැන් ලිප ඕෆ් කරලා නිවෙන්න තියන්න. ඔයගොල්ලෝ ළඟ හෑන්ඩ් බ්ලෙන්ඩර් එකක් තියෙනවා නම් රස් නැතිෙදිම බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් තක්කාලි ටික හොඳට කූල් වුණාට පස්සේ බ්ලෙන්ඩර් එකකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මේ බලන්න මම බ්ලෙන්ඩ් කරන් ආපු තක්කාලි ටික. දැන් තරමක ලොකු භාජනයක් අරගෙන ඒකට පෙරේනයක් තියලා තක්කාලි පේස්ට් ටික පෙරා ගන්න. මේ වගේ හැන්දෙන් තද කරලා පෙරා ගන්න. මේ ඉතුරු වෙන රොඩු ටික අයින් කරන්න. තියෙන්නේ මම පෙරාගත්තු තක්කාලි යුෂ ටික. දැන් කලින් තක්කාලි තඹපු භාජනයෙම හරි වෙන එකක් හරි ලිපේ තියාගන්න. දැන් තක්කාලි යුෂ ටික ඒ භාජනයට එකතු කරන්න. ගින්දර ගොඩක් අඩු කරගන්න. ඊළඟට ඒකට සීනි කෝප්ප 3 කාලක්, ලුණු තේ හැන්දක්, විනාගිරි කෝප්ප කාලක් එකතු කරලා කලවම් කරගන්න. මම ගත්තේ පොල් විනාගිරි. ඔයගොල්ලෝ කැමති ඕනම කෘත්‍රිම විනාගිරි එකක් එකතු කරගන්න. විනාඩි 20ක් විතර කුක් වෙන්න දෙන්න. සෝස් එකේ වතුර ගතිය අඩු වෙලා උකු වෙනකොට ඒක ඔයගොල්ලන්ගේ අතටම තේරෙයි. මේ බලන්න දැන් නම් සෝස් එක හරි වගේ.
අපි බලමු පදම හරියට තියෙනවද කියලා. ප්ලේට් එකකට තක්කාලි සෝස් ටිකක් වක් කරලා බලන්න. මේ බලන්න තක්කාලි සෝස් ටික බේරෙන්නේ නැහැ. දැන් මේක මැදින් ඉරක් ඇඳ ගන්න. දැන් අනිත් පැත්තට හරවලා ඒ ඉර එකතු වෙනවද කියලා බලන්න. මේ බලන්න ඇඳපු ඉර ඒ විදිහටම තියෙනවා. එකට එකතු වෙන්නේ නැහැ. ඒ කියන්නේ සෝස් එකේ පදම හරියටම හරි. දැන් ලිප ඔෆ් කරගන්න. අපි දැන් මේ සෝස් ටික සෝස් බෝතලයකට දාගමු. ඉතුරු සෝස් ටිකත් උණු වතුරෙන් තම්බලා ජීවාණුහරණය කරපු වීදුරු බෝතලයකට මම දාගන්නවා. මේ සෝස් එකට අපි කල් තියාගන්න දේවල් මොකුත්ම දාලා නැහැනේ. ඒක නිසා දවස් 3-4ක් මේක එළියේ තියාගන්න පුළුවන්. ඊට වඩා තියාගන්න නම් ශීතකරණයක දාලා තියාගන්න. මේ සෝස් එක හරිම රසවත්. කඩේ සෝස් එකට වඩා ගොඩාක් රසවත්. ඒ වගේම රසකාරක නැතුව පිරිසිදුව හදපු නිසා පොඩි බබාලට උනත් බය නැතුව දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලෝ තාම අපේ සිහින YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක පහළින් තියෙන subscribe button එක press කරලා ඊට පස්සේන bell icon එකත් ඕල් කරන්න. එහෙමනම් තවත් අලුත් දවසක තවත් අලුත් රෙසිපි එකකින් අපි හම්බ වෙමු. මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි.